ෆෙස්ටිවල් වල ඔන්න පුංචි දුවදරුවන් වෙනුවෙන් වෙන්නලා තියෙන ස්ටෝල් එකට තමයි මම ඇවිල්ලා තියෙන්නේ. ටොයි ස්ටුඩියෝ. ඒ පරිශ්‍රය තමයි මෙන්න මේ ටොයි ස්ටුඩියෝ එක මේ ස්ටෝල් එක තියෙන්නේ. අපි අහලා බලමු මෙතන මොනවද ගන්න පුළුවන් පුංචි දරුවන්ට කියලා. අයිබෝවන්. අයිබෝවන්. ඒ කියන්නේ මෙතන මොනවද තියෙන්නේ? ෆ්‍රී රබර් ටොයිස් ප්‍රයිවට් ලිමිටඩ්. අපි එක්ස්පෝට් කරන කම්පැනි එක. ඇත්තටම මේ වගේ අවස්ථාවක මේ යන කාලෙත් එක්ක මේ ටොයි ගන්නවා කියන එක කුයිටින් ටෆ් කාලයක් තමයි තියෙන්නේ. මේ වගේ අපි අවුරුද්දට එක සැරයක් තමයි අපි මේ වගේ අවස්ථාවක් ලබා දෙන්නේ. මම හිතනවා මේ වගේ අවස්ථාවක් ඔගොල්ලෝ මේ ෂොපින් මෝල් එකේ කොහෙවත් හොයාගන්න බෑ කියලා. මොකද ටොයි කියලා තියෙන වෙනම රබර් ටොයි එකෙන් තියෙන අපේ මේක විතරයි. අපේ කම්පැනි යන එක අයිටම් විතරයි තියෙන්නේ. ඒ වගේම මේ වගේම ශ්‍රී ලංකාවේ හොයාගන්න බෑ ටොයි එක. රබර් ටොයි විතර රබර් ටොයි. මම හිතනවා ඉතින් ඔගොල්ලෝ හොඳ අත්දැකීම ලබා ගන්න එන්න කොළඹ ෂොපින් ෆෙස්ටිවල් වල. අවුරුද්දටම මේ අවස්ථාව විතරයි තියෙන්නේ. මේ රබර් ටොයිස් තියෙන්නේ මේ කොළඹ ෂොපින් ෆෙස්ටිවල් එකේ මේ ස්ටෝල් එකට ආවොත් විතරයි ඔයාලට මේ දේවල් මිලදී ගන්න පුළුවන්. ආරාධනා කරනවා ෂොපින් කරන්න ආපු ගම මේ දේවල් අරගෙන යන්න අමතක කරන්න එපා. තුරු සුපිරිම වෙළඳ සැලකිලිය කොළඹ ෂොපින් ෆෙස්ටිවල් දෙසැම්බර් 20 සිට 24 දක්වා BMICH දී.